මනි මාස්ටර් YouTube channel එකට සාදරයෙන් ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලන්නේ ෆ්‍රී මනි earn කරන්න වැඩක් නේ. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙනවා ෆ්‍රීම ඔයාලට earning එකක් ගන්න පුළුවන් සුපිරිම වැඩක්. ඉතින් ඇත්තටම කිව්වොත් ඔයාලට මේකෙදි නොමිලේ ඩොලර්ස් හොයා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් හොයන්න මේ වගේ වීඩියෝස් ගේන කියලා තමයි මට කමෙන්ට් කරන්නෙත්. ඉතින් ඉන්බොක්ස් මැසේජ් දාලා තියෙන ෆ්‍රී earn කරන්න පුළුවන් වීඩියෝ නැද්ද අයියේ? ෆ්‍රී කොහොමද earn කරන්නේ? ඔන්න ඕවගේ දේවල් තමයි මට කියන්නේ. ඉතින් අනිවාර්යෙන් මේකෙදි අපිට earning එකක් ගන්න පුළුවන්. කොහොමද ගන්න කියලා මේ වීඩියෝ එකෙන් සරලව මම කතා කරනවා. ඉතින් මේකෙන් earning එකක් ගන්න කොහොමද ඒක අපි කොහොමද අපේ Binance account එකටම ගන්න කියලා මම කතා කරනවා. ඉතින් මනි මාස්ටර් YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දැම්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට ගොඩක් වැදගත් වෙයි අපි app review ඒ වගේම internet marketing ගැන e-money පැත්ත ගැන ගොඩක් දේවල් videos කියනවා අපේ channel එක හරහා. ඉතින් මනි මාස්ටර් YouTube channel එකෙන් ඔයාලට Binance playlist එකක් ඒ වගේම e-money playlist එකක් තියෙනවා. ඉතින් ඒ playlist දෙකට වෙන වෙනම videos add වෙලා ඇති බලන්න. ඒ වගේම අපේ community පෝස්ට් දානවා. ඉතින් අනිවාර්යෙන් ඒවත් බලන්න කියලා තියෙනවා. මොකද ඉස්සරහට අපි giveaway එකක් දෙනවා. ඉතින් ওই community පෝස්ට් එකට like වැඩි වෙන තරමට තමයි එකක් දෙන්නේ. ඒ වගේම අපි වීඩියෝස් ගෙනල්ලා තියෙනවා. නොමිලේ earn කරන්න පුළුවන් වීඩියෝ එකක් කලිනුත් ගෙනාවා. ඉතින් ඒක ගොඩක් හොඳ වීඩියෝ එකක්. නමුත් ගොඩක් දෙනෙක් ඒක බැලුවට කරන එකක් නෑ කියලා මට හිතෙනවා. නමුත් උවමනාව තියෙන එක්කෙනා කරගත්තොත් අනිවාර්යෙන් $50ක් 10ක් $100ක් වුණත් නොමිලේම ගන්න පුළුවන් එකෙන්. ඒ වගේම 345 platform එක අපි ගෙනාවා කලින් වගේම ඒකෙත් profit වගේ ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් platform එකක් ගෙනාවොත් ඒක scam වෙන්න කලින් සාර්ථක වෙන්න දැනගන්න. ඒකෙන් ගේමක් ගහන්න දැනගන්න. ඉතින් සාර්ථක වෙන්න ඇති මම සාර්ථකව වීඩියෝස් කරලා තියෙනවා. කලින් වීඩියෝස් බැලුවා නම් ඔයාලට ඒක තේරෙයි. ඒ වගේම Binance එකේ හරහා එන free event ගැන අපි කතා කරලා තියෙනවා. සහ ඉදිරියට එන event වලින් කොහොමද ඩොලර්ස් නොමිලේම හොයාගන්නේ කියලාත් අපි කතා කරමු. ඉතින් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඔයාලා ෆෝන් එකේ Play Store එක ඕපන් කරගන්න. ඉතින් ඔයාලා App Store වෙන්න පුළුවන් Play Store වෙන්න පුළුවන් තියෙන්නේ ඕපන් කරගන්න. ඊට පස්සේ search කරගන්න මෙන්න මේ love bubble blast කියන word එක. හරිද? ඉතින් මේක search කරගෙන පල්ලෙහාට යද්දි තියෙනවා මේ විදිහට application එක. අන්න ඒක touch කරගන්න. මෙන්න මේ application එක තමයි අද මම review කරන්නේ. ඉතින් මේ application එක ඇවිල්ලා සාමාන්‍යයෙන් free අර පොඩ්ඩක් මහන්සි වෙලා coin එකතු කරලා dollars earn කරන්න පුළුවන් freeම වැඩක්. ඉතින් මේකත් හම්බෙච්ච app එකක්. ඉතින් මේකේ withdrawal දෙනවා. withdrawal දෙන නිසා තමයි වීඩියෝ එක ගෙන්නේ නැත්තම් ගේන්නේ නැහනේ. හරි මෙතන play කියන බටන් එක touch කරලා ඔයාලා මේකට එන්න. ඉතින් මේකේ account එකක් ඔයාලා හදා ගන්න ඕනේ. මම මේකේ sound එක අයින් කරගන්නවා මට වදයක් නිසා. හරි. ඉතින් ඇත්තටම කිව්වොත් මේකේ ඔයාලා මේ application එක open කරගත්ත ගමන් ඔයාලා level එකේ තමයි ඉන්නේ. ඉතින් මේකේ level වලට යන්න ඕනේ කියලා එකක් නැහැ. ඔයාලා play කරද්දි නිකම්ම යනවා level වලට. ඉතින් මුලින්ම එන්නේ ඔයාලට මේ වගේ scene එකක් තමයි පෙන්නන්නේ. ඉතින් මෙතන මේ පෙන්නනවා ඔයාලට මෙතන රතු පාට බෝලයි කොළ පාට නිල් පාට බෝලයි පෙන්නනවා. ඉතින් මෙතනදී ඔයාලා කරන්න තියෙන්නේ මේ බෝලේ ටච් කරලා මෙන්න මේ විදිහට send කරන්න. ඉතින් නිල් පාට කොටට නිල් පාට බෝලේ දාලා නිල් පාට කොට පුපුරනවා. රතු ටිකට දාලා රතු බෝල ටික මේ විදිහට පුපුරලා කොළයකට කොළ දාලා පුපුරනවා. ඉතින් අර බෝලේ විදින්න තියෙන්නේ පාටට අනුව. ඉතින් ඊට පස්සේ ඔයාලට ඒ ඔක්කොම ඉවර වුණාට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් cash reward කියලා එනවා. ඉතින් මේක තමයි අර බෝල පුපුරලා ගේම් එක ප්ලේ කරාට පස්සේ අපිට එන ප්‍රොෆිට් එක. ඉතින් මෙතන කියන්නේ ඩොලර් 10ක් ලැබෙනවා කියලා නෙමෙයි. මේක ක්ලේම් කරාට පස්සේ ඩොලර් 10කට අඩු ප්‍රමාණයක් තමයි ලැබෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ක්ලේම් කියන බටන් එක ටච් කරන්න. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ බලා ගන්න පුළුවන් පොඩි වීඩියෝ කෑල්ලක් ප්ලේ වෙනවා. අන්න ඒක ක්ලෝස් කරගන්න. ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලෝස් කරගත්තට පස්සේ ඔයාලට මේක ඔයාලට ක්ලේම් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එකට ඒ coin ප්‍රමාණය ඇඩ් වුණා. ඉතින් මේක හරිම ලේසි මේ විදිහට ප්ලේ කරගෙන ඔයාලට මේකේ coins earn කරලා ඊට පස්සේ ඒක හරහා USDT ගන්න පුළුවන්. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේ earning එක ගන්න මේක කොහොමද කරගන්න කියලා. හරිම ලේසි. ඉතින් මේ විදිහට ඉතින් බබල් ටික පුපුරවන්න තියෙන හරිම ලේසි ගේම් එකක්. ඉතින් මේ විදිහට එනවා ඔයාලා රිවර්ඩ් එක මෙතනින් claim කියන බටන් එක ටච් කරගන්න. මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් එනවා ඒක ක්ලෝස් කරගන්න තප්පර 30කින්.
හරි ඉතින් මම ඒකත් මේ විදිහට ක්ලේම් කරගත්තා. ඉතින් ඔයාලට මෙතන මේ තවත් ආයේ ක්ලේම් x2 කියලා එනවා. ඉතින් මේ ලැබිච්ච coin 143 ඩබල් කරගන්න පුළුවන් තව වීඩියෝ එකක් බලලා කැමති නම් මේ විදිහට කරගන්න. ඉතින් මෙතන claim කියන බටන් එක ටච් කරන්න coin ටික මට මේ විදිහට add වුණා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඇත්තටම කිව්වොත් මේ විදිහට තමයි ඉතින් ගේම් එක ප්ලේ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ උඩ තියෙනවා බලා ගන්න පුළුවන් withdraw කියලා icon එකක් තියෙනවා බලන්න. අන්න ඒක ටච් කරන්න මේ විදිහට ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ coin දැනට තියෙනවා 1950ක්. එතකොට මට ඒකට ඩොලර් ප්‍රමාණය මෙතනින් බැලන්ස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදී අපිට PayPal එකට සහ Binance එකට withdraw ගන්න පුළුවන්. PayPal එකට ගන්නවා නම් coin 70000 ආයි මෙතනදී coin ලක්ෂ 2 coin ලක්ෂ 7 ඔය විදිහට ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් PayPal එකට ගන්නවට වඩා Binance එකට ගන්න එක තමයි හොඳම. ඒක මතක තියාගන්න. ඉතින් Binance කියන එක ටච් කරන්න ඊට පස්සේ coin 10000න් අඩුම withdraw එකක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දවසෙන් උනත් withdraw එකක් ගන්න පුළුවන් ඔයාලට මේකේ වැඩ කරලා. ඉතින් දවසක් යන්නෙත් නෑ මේ coin ටික හොයන්න ඉක්මනින් හොයා ගන්න පුළුවන්. ඉතින් බලා ගන්න පුළුවන් USDT 0.01ක් coin 10000කින් ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ඔයා ඩොලර් සාමාන්‍යයෙන් 5ක් වගේ ගන්නවා නම් coin මෙතන තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ ප්‍රමාණයක්. ඉතින් ලක්ෂ 50ක් වගේ තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මෙහෙමයි. මේ coins earn කරන්න ඔයාලා මේකේ game එක තමයි play කරන්න ඕනේ. මේ play කරලා ඔයාලට withdrawal ගන්න පුළුවන්. ඉතින් අඩුම coin 10000න් withdraw එකක් first withdraw එක ගන්න පුළුවන් ඉක්මනින්ම. ඉතින් ওই විදිහට ඩොලර් එකතු කරගන්න පුළුවන් withdraw අරගෙන එකතු කරගන්න පුළුවන් ඔයාලට මේ USDT මේකෙන් නොමිලේ ලබා ගන්න පුළුවන්. ඉතින් PayPal එකට ගන්නත් පුළුවන්, Binance එකට ගන්නත් පුළුවන්. කැමති අය ඉන්නවා නම් මේක කරලා බලන්න. ෆ්‍රී වැඩක් නිසා තමයි මම මේ වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් ගොඩක් දෙනෙක් ඉල්ලන්නේ ෆ්‍රී වැඩනේ. අපිට මැසේජ් එකක් දාලා මට මැසේජ් දාලා කියන්නෙත් අයියේ ෆ්‍රී වැඩක් ගේන්න සල්ලි නැහැ කියලා කීයක් හරි හොයාගන්න පුළුවන් වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් මේ වගේ ෆ්‍රී වැඩ මං ඉතින් ගේනවා ඉදිරියටත්. ඒක නිසා අපිව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලත් මතක් කරනවා. ඉතින් මෙතනදී මෙන්න මේ හෝම් පේජ් එකට ආවට පස්සේ මෙතන තියෙනවා ඩේලි කියලා එකක්. ඒක ටච් කරාට පස්සේ මෙතනින් coin ලබා ගන්නත් පුළුවන් ඔයාලට. පළවෙනි දවසේ දෙවෙනි දවසේ ඕම. ඒ වගේම මෙතනදී ඔයාලට මේක් මනි කියලා මේ විදිහට කෑෂ් බොක්ස් ඔන්න ඔය වගේ ඒවා තියෙනවා. ඒවා ක්ලික් කරලා ඔයාලට පුළුවන් withdraw ඒ ඇඩ් යනවා. ඇඩ් එකක් බලලා ප්ලේ කරලා තව coin ලබා ගන්න. ඒ වගේම මේ ලෙවල් ගොඩාක් තියෙනවා. ඒ ලෙවල් වලට ප්ලේ කරගෙන යද්දි කොහොමත් withdraw එකක් ගන්න පුළුවන්. ඉතින් මෙතනදී යාළුවනේ ඔයාලට හරි. ඉතින් මෙතනදී ඔයාලට මෙතන USDT 0.01 withdraw එක ඉක්මනින්ම ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් withdrawal එකක් දැම්මහම දවසෙන් දෙකකින් ඔයාලා Binance එකට withdrawal එක එනවා. ඉතින් ඒකත් ගොඩක් හොඳ කාරණයක්. ඉතින් withdraw කරනවා නම් ඒ වගේම withdraw දාපු history එක මෙතනින් බලා ගන්න පුළුවන් ගියොත්. ඉතින් ඔය විදිහට තමයි අද වීඩියෝ ගෙනාවේ. ඉතින් කැමති නම් ප්ලේ කරලා බලන්න. ඉතින් මනි මාස්ටර් YouTube channel එක හරහා තවත් මේ වගේ app review ගොඩක් ගේන්න ඉන්නවා. ඉතින් මීට වඩා හොඳ තව application එකක් තියෙනවා legit application එකක්. ඉතින් ඒක තනින් ටිකක් ගන්න ගමන් ඉන්නේ. ඉතින් proof එකම වීඩියෝ එකක් ගේන්න ඕන නිසා දැනට ඒ වීඩියෝස් ගෙනාවේ නැහැ. ඉතින් අමතක නොකර subscribe කරලා වීඩියෝ එක share කරලා වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න යන්න කියලා මතක් කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.